සම් පුවත් ලද සෙනින්ගෙනේන අපගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබෙන තවත් සම් පුවතක්. පාසල් සම්වර්ධන සමිති වලින් මෙතෙක් අය කරනු ලැබූ පාසක අවකාශව වැඩි කිරීමට තීරණය කර ඇති බවට රාජ්‍ය පළාත් රාජ්‍ය හා රජයේ වෘත්ති සමිති සම්මේලනය චෝදනා කරනවා. පාසකම් ගාස්තුව වැඩි කිරීමට තීරණය කළ ඇත්තේ විදුලි බිල ඉහළ යාමෙන් බවයි මෙම වෘත්තීය සමිතිය සඳහන් කරන්නේ. මේ බව එහි ප්‍රධාන ලේකම් අජිත් කේ තිලකරත්න පැවසුවේ මහනුවර ඊයේ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින්. මෙන්න එම පුවත නැවතත්. පාසල් සංවර්ධන සමිති වලින් මෙතෙක් අය කරනු ලැබූ පාසකම් ගාස්තුව වැඩි කිරීමට තීරණය කර ඇති බවට රාජ්‍ය පළාත් රාජ්‍ය හා රජයේ වෘත්ති සමිති සම්මේලනය චෝදනා කරනවා. පාසකම් ගාස්තුව වැඩි කිරීමට තීරණය කළ ඇත්තේ විදුලි බිල ඉහළ යාමෙන් බවයි මෙම වෘත්ති සමිති සඳහන් කරන්නේ. මේ බව ඒ ප්‍රධාන ලේකම් අජිත් කේ තිලකරත්න පැවසුවේ මහනුවර ඊයේ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින්. මෙවරුණු සම්පුවත් ලද සෙනින් දැනගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.